හෙලෝ ඔන්න අද මම ඔයාලට රසමරස රෙසිපි එකක් අරගෙන ආවා. අද අපි නාසිගුරාන් එකක් තමයි හදන්නේ. බලමු අපි ඒක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මම මේකට ගන්න චිකන් ටික මැරිනේට් කරන්න තමයි මේ හදන්නේ. මම මෙතන කටු නැති චිකන් අරගෙන තියෙනවා. ඒකට මම සොයා සෝස් මේස හැන්දක් වගේ දැම්මා. ඊළඟට ලුණු තේ හැඳි භාගයක් විතර දැම්මා. දැන් ඊළඟට මම දාන්නේ ගම්මිරිසුත් තේ හැඳි භාගයක් විතර දානවා. දාලා මේ ටික ඔක්කොම කලවම් කරගන්න ඕනේ. කලවම් කරලා අපි පැත්තකින් තියාගන්න ඕනේ. මේකට ගොඩක් හොඳයි චිකන් බ්‍රෙස්ට් එක වගේ ගන්නවා නම්. එතකොට කටු නැති නිසා කටු නැති ඒවා ගන්නවා නම් තමයි වඩාත් හොඳ. මම මෙතන ග්‍රෑම් 250ක් විතර වගේ තමයි අරගෙන තියෙන්නේ. දැන් මම මේ හදන්නේ අපේ නාසිගුරාන් එකට ඕන chili paste එක හදාගන්න. chili paste නම් හදන්න ගොඩක් අය දන්නවනේ. ඒ වුණාට මම හදන විදිය ඔයාලට පෙන්නන්නම්. මම භාජනයක් ලිපේ තියලා එකට තෙල් දැම්මා. දාලා හීනියට කපාගත්ත සුදු ලුණුයි කරපිංචායි දැම්මා. දාලා ඉවර වෙලා ඒ ටික පොඩ්ඩක් හොඳට රත් වේගෙනදී ඒකට මම උම්බල කඩ ටිකකුත් දැම්මා. ඔයාලට මෙතන උම්බල කඩ වෙනුවට කූනිස්සෝ ඒ වගේම චූටියට තියෙන ඉස්සු තියෙන ඒවා උනත් දාන්න පුළුවන්. මම උම්බල කඩ තමයි දැම්මේ. දාලා ඒ ටිකත් හොඳට බැදීගෙන එනකොට මම මේකට කෑලි මිරිස් තේ හැඳි 4ක් විතර දානවා. ටිකක් පුරවලා ගත්ත හැඳි තමයි දාන්නේ. ඔයාලගේ සැර අනුව කෑලි මිරිස් දාගන්න. මම මේ ප්‍රමාණය තමයි දැම්මේ. ඒ ටික ඔක්කොම හොඳට බැදීගෙන එද්දි කලවම් කරා මම. දැන් මම මේකට සීනි තේ හැඳි භාගයක්, ලුණු තේ හැඳි භාගයකුත් දැම්මා. දැන් ඔයාලට මේ පෙන්නේ මම තක්කාලි සෝස් මේස හැන්දට ටිකක් අඩු ප්‍රමාණයක් දැම්මේ. සොයා සෝස් මේස හැන්දක් විතර දැම්මා. ඒ ටික ඔක්කොම දාලා මේක මම කලවම් කරගන්නවා. දැන් අපේ chili paste එක හරි. අනිත් එක කෑලි මිරිස් දැම්මට පස්සේ ලිප හොඳටම අඩු කරලා තියාගන්න ඕනේ. නැත්නම් කෑලි මිරිස් ටික කර වෙනවා. ඔන්න දැන් මම පෙන්නන්නම් අපේ නාසිගුරාන් එක හදන්න මොනවද ඕන වෙන්නේ කියලා. මෙතන මම කැරට් අරගෙන තියෙනවා, ලීක්ස් අරගෙන තියෙනවා, ඒ වගේම සුදු ලුණු සොසේජස් අරගෙන තියෙනවා, මාළු මිරිස් අරන් තියෙනවා, බිත්තර අරගෙන තියෙනවා. මෙතන කජුත් මම ගත්ත එක නම් අනිවාර්ය නැහැ. සහ අපේ මැරිනේට් කරගත්ත චිකන් ටික. ඊට අමතරව සොයා සෝස් අරන් තියෙනවා, තක්කාලි සෝස් අරගෙන තියෙනවා. දැන් මම හදන්නේ අපේ නාසිගුරාන් එකට ඕන වෙන සෝස් එක හදාගන්න. ඒකට මම තක්කාලි සෝස් මේස හැන්දක් ගත්තා. ඊට අමතරව සොයා සෝස් මේස හැන්දක් ගත්ත එක සුටක් හැලුණා. ඊට අමතරව මම මෙතන දැන් කෑලි මිරිස් එකතු කරනවා. කෑලි මිරිසුත් පුරවලා තේ හැන්දක් වගේ. ඊට අමතරව සීනි ටිකක් මම එකතු කර ගන්නවා. මේ සීනි දාන්නේ සොයා සෝස් එකේ රස බැලන්ස් කරන්න. ඒක පැණි රසක් වෙන්නේ නැහැ. එහෙනම් බය වෙන්න එපා. මේ ටික ඔක්කොම දාලා මම කලවම් කරගන්නවා. කලවම් කරගත්තට පස්සේ මට හිතුණා පොඩ්ඩක් තව සොයා සෝස් ටිකක් දැම්ම නම් හොඳයි කියලා. ඉතින් මම තව සොයා සෝස් ටිකක් දැම්මා. තව මේස හැන්දි එකමාරක් විතර මම දැම්මා. දැන් බලමු අපි කොහොමද අපේ නාසිගුරාන් එක හදාගන්නේ කියලා. මම මුලින්ම භාජනයක් ලිපේ තියලා ඒක පොඩ්ඩක් රත් වුණාම තෙල් එකතු කරනවා. මම මෙතන පොල් තෙල් මේස හැන්දි 3ක් 4ක් විතර දානවා. මොකද අපේ චිකන් ටික බෙද ගන්න ඕනේ නිසා. දැන් තෙල් ටිකක් රත් වීගෙන එනකොට මම අපේ මැරිනේට් කරගත්ත චිකන් ටික මේකට දාගන්නවා. දාලා මේක පොඩ්ඩක් හොඳට බැදෙන්න දෙනවා. මොකද චිකන් එක බැදෙන තරමට තමයි හොඳ. ඉතින් මේක ටිකක් වෙලා මම බැද ගන්නවා. මස් ටික ටිකක් බැදීගෙන එද්දී මම මේකට එකතු කරගන්නවා පොඩියට කපාගත්ත සොසේජස්. මෙතන මම සොසේජස් කරල් 6ක් විතර අරගෙන තියෙනවා. ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඊළඟට ඒක පොඩ්ඩක් බැදීගෙන එද්දී මම මේකට සුදු ලුණු එකතු කර ගන්නවා. මේ ටික ඔක්කොම කලවම් කරද්දී අර ටිකක් හොඳ සුවඳක් එනවා. සුදු ලුණු රසත් මේ ඔක්කොටම මික්ස් වෙනවා. ඉතින් ඒකට මම කැමතියි. එහෙනම් මම මේකට සුදු ලුණු එකතු කර ගන්නවා. දැන් මම මේ ಜಾති තුනම හොඳට බැදෙන්න මේ ටික ඔක්කොම හොඳට කලවම් කර ගන්නවා. මේ වෙලාවේ ගින්දර චුට්ටක් අඩු කරා නම් හොඳයි ලිපේ. නැත්තම් කියන්නේ මේ ටික සුදු ලුණුත් එක කර වුණොත් එහෙම පොඩි අමුතු රහක් එනවා. දැන් ඔයාලට පේන්නේ මම මේකට කැරට් එකතු කරගන්නවා. කැරට් ටිකක් තැම්බෙන්න වෙලා යනවානේ. ඒක නිසා තමයි මම මුලින්ම කැරට් එකතු කරගන්නේ. ඉතින් කැරට් ටිකක් දාලා මම මේ විදිහට ඔක්කොම ටිකත් එක්ක කලවම් කරගන්නවා. ඔන්න දැන් මම ඊළඟට එකතු කරන්නේ කපාගත්ත ලුණු. මම මෙතන සාමාන්‍ය තරමේ ලුණු ගෙඩියක් තමයි අරගෙන තියෙන්නේ. ඉතින් ඒක මම ටිකක් අර කොටු හැඩයට වගේ තමයි කපාගත්තේ. කපාගෙන ඒකත් මේ කැරට් මිශ්‍රණයට දාලා හොඳට කලවම් කරගන්නවා. ඔන්න දැන් මම දාගන්නවා මාළු මිරිස්.
ඊළඟට බිත්තරත් මම එකතු කරගන්නවා. මම මෙතන බිත්තර දෙකක් අරගෙන තියෙනවා. දැන් ඊළඟට අපිට තියෙන්නේ බිත්තරත් දාගත්ත මේ මිශ්‍රණය හොඳට කලවම් කරගන්න. දිගින් දිගටම කලවම් කරන එක තමයි අපිට කරන්න තියෙන්නේ. මේ ටික ඔක්කොම එකතු වෙලා හොඳට බැදෙනකම්. දැන් මම මේකට එකතු කරගන්නවා ගම්මිරිස් තේ හැන්දක් විතර. ඊළඟට මම දාගන්නවා ලුණු තේ හැන්දක් විතර. ඒ දෙකක් දාලා මේක හොඳට මික්ස් කරගන්න තමයි අපිට තියෙන්නේ. මෙන්න මේ වෙලාවේ තමයි මම අපි අර හදාගත්ත චිලි පේස්ට් එක දාගන්නේ. මම චිලි පේස්ට් තේ හැඳි වලින් 3ක් 4ක් විතර දාගත්තා. ඒ කියන්නේ අපිට මේ නාසිගුරාන් එකට පාට වැඩි වෙන්න ඕන නම් ටිකක් චිලි පේස්ට් වැඩියෙන්, ඒ වගේම සැර වැඩි වෙන්න ඕන නම් චිලි පේස්ට් ටිකක් වැඩියෙන් දාගන්න පුළුවන්. මම තේ හැඳි 3ක් හෝ 4ක් තමයි දාගත්තේ. දැන් මම මේ දාගන්න හදන්නේ අපි අර හදාගත්ත සෝස් එක. ඒකත් මම මේකට දාලා හොඳට කලවම් කරගන්නවා. දැන් කවලම් කරද්දි බලන්නකො මේකට එන පාට හරියටම අර කඩේ අපි ගන්න නාසිගුරාන් එක වගේම පාටක් එනවා නේද? ඉතින් මම මේකට කෘත්‍රිම රසකාරක ඒ වගේම වර්ණක කිසිම දෙයක් දාලා නැහැ. ඒ වෙනුවට දාලා තියෙන්නේ සෝයා සෝස් එක්කම තක්කාලි සෝස් විතරයි. දැන් මම මේකට උයාගත්ත බත් එකතු කරනවා. මේකට ඔයාලට ඕනම් බාස්මති ගන්න පුළුවන්. එහෙම නැත්නම් කීරි සම්බ ගන්න පුළුවන්. ඉතින් බත් එකත් එකතු කරලා මම මේ ටික ඔක්කොම හොඳට කලවම් කරගන්නවා. ඉතින් මේකට කලින් උයලා ෆ්‍රිජ් එකේ දාගත්ත බත් එහෙම ඕන වෙන්නේ නැහැ. මමත් මේ දැන් ටිකකට කලින් උයපු බත් තමයි මේකට එකතු කරේ. එතකොට තවත් උණුවෙන් තියෙනවනේ බත් එක. ඉතින් ඔයාලට කැමති විදිහක් කරන්න පුළුවන්. මම නම් ගත්තේ මේ දැන් ටිකකට කලින් උයපු බත් තමයි. ඔන්න අපේ නාසිගුරාන් එක හදන අන්තිම ස්ටෙප් එක විදිහට මම ලීක්ස් තමයි එකතු කරගන්නේ. මෙතන වලට ලීක්ස් වලට ලුණු කොළ ගන්න පුළුවන්. ගොඩක් අය ලුණු කොළ තමයි ගන්නෙ. මට ලුණු කොළ තිබුණේ නැති නිසා මම ලීක්ස් එකතු කරගන්නවා. ලුණු කොළ දැම්මත් ප්‍රශ්නයක් නැහැ. ලීක්ස් දැම්මත් ප්‍රශ්නයක් නැහැ. ලීක්ස් ටිකක් දාලා ලිප ඕෆ් කරගන්න. ඒ කියන්නේ ලිපේ තියෙන රස්නෙට මේ ලීක්ස් ටික තැම්බෙනවා. මට අමතක වුණානේ මම අරගත්ත කජු ටික. ඔන්න මම ඒ ටිකක් දාගත්තා. ඉතින් මේක නම් අනිවාර්ය නැහැ. මම නිකන් ගෙදර තිබුණ නිසා රසට කන්න ඕන නිසා දාගත්තා. කජු දැම්මම රසට එනවනේ. ඉතින් අනිත් එක අපි දෙන්න තමයි කන්නේ. ඉතින් ඒක නිසා රසට හදන්න ඕන කියලා හිතුණා. මේක අනිවාර්ය නැහැ. ඔන්න දැන් ඔයාලට පේන්නේ මම හදපු නාසිගුරාන් එක. මම මේකට බිත්තරයකුත් බෙදලා උඩින් තියාගත්තා. මම ඒක නම් වීඩියෝ කරේ නැහැ. ඕන කෙනෙක් දන්නවනේ ඉතින් බිත්තරයක් බෙද ගන්න. ඉතින් මේ විදිහට තමයි අපේ නාසිගුරාන් එක පේන්නේ. බලන්නකෝ ඒකේ රස පාට. ඇත්තටම මේක මාරම රසයි. අපි කඩෙන් ගන්නවටත් වඩා රසට තිබුණා. ඉතින් හස්බන්ඩ්වත් කිව්වා ගොඩාක් රසයි කියලා. ඉතින් මේ විදිහට තමයි මගේ නාසිගුරාන් එක තියෙන්නේ. මේ නාසිගුරාන් එක හදන්න මම පාවිච්චි කරපු චිකන් සොසේජස් බිත්තර වලට අමතරව ඔයාලට තව ඉස්සෝ, දැල්ලෝ, බීෆ්, පෝක් ඒවා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම් තව ඉස්සරහට. ඉතින් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්නවට ඔයාලට ගොඩක් ස්තුතියි. ගිහින් එන්නම්.